ඔයා A level කරාද නැද්ද? O level කරාද නැද්ද? ඩිග්‍රියක් තියනවද නැද්ද? මොන සර්ටිෆිකේට් තියනවද නැද්ද? අදාළම නැහැ. වැඩේ කරලා පෙන්වන්න පුළුවන්. මොකද මෙයාට ඒ හැකියාව තිබ්බා. ඉන්ටර්විව් එකේදී වුණත් අපි වැඩක් දීලා අපි ටෙස්ට් එකක් දීලා ගත්තේ. ටෙස්ට් එක ඉහළින්ම සමත් වෙන්න පුළුවන් වුණා. ඉතින් ඒ ටෙස්ට් එක සමත් වෙන්න පුළුවන් කියන්නේ අපිට වැඩක් නැහැ. යා කොහෙද ඉගෙන ගත්තේ? මොකක්ද ඉස්කෝලේ? ඩිග්‍රී මොනවද? ඒ වැඩක් නැහැ. වැඩේ කරන්න පුළුවන් නම් එච්චරයි. ඉතින් ඒක තමයි ඔයගලන්ට පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒකේ වෙබ් ඩිසයිනින් කියන කොටස යටතේ ඔයගලම එතෙන්ට ගියන්න මේ පාඨමාලාව අපි හදලා තියෙනවා. කෝඩින් සහ ස්ටෑන්ඩඩ් තුල වෙනසක් තියෙනවා. ඒක මම ඉස්සරහට වැඩිපුර විස්තර කරන්න. දැනට ඒක ඔළුවේ තියාගන්න. HTML CSS කියන්නේ කෝඩින් නෙමෙයි. කෝඩින් කියන්නේ ලැන්ග්වේජස් එක වැඩ කරන එක. HTML CSS කියන්නේ ලැන්ග්වේජස් නෙමෙයි කියන එක විතරක් ඔළුවේ තියාගන්න. කවුරු හරි කියනවා එහෙම ඒක වැරදි. What is the difference between web design and web developer? ඩිසයින් එකේ ගොඩක් වෙලාට UI part එක කියන්නේ ඩෙවලොප්මන්ට් කියන ලොජිකල් ප්‍රෝග්‍රෑමින් ගොඩක් පුළුවන් වෙනවා ඇල්ගොරිතම්ස් කියන්න ප්‍රොසෙසින් part එක ගොඩක් තියෙනවා ඩිසයින් එකේදී අපි ගොඩක් වෙලාට ඒවා හැන්ඩල් කරන්නේ නැහැ ඩිසයින් එකේදී තියෙන ෆ්‍රන්ට් එන්ඩ් එක කියන්නේ බ්‍රවුසර් එකේ පේන ටික විතරයි ගොඩක් වෙලාට ඩිසයින් part එකේදී අපි වෙන්නේ ඒ කියන්නේ වෙබ් ඩිසයිනර් කෙනෙක් කියන්නේ ඔයා ගොඩක් වෙලාවට විෂුවල් ඇස්පෙක්ට් එක තමයි ටාගට් කරන්නේ. ඒ කියන්නේ කස්ටමර් කෙනෙක් එක්ක කතා කරනකොට අපි වෙබ්සයිට් එකක් අපි හිතමු කස්ටමර් කෙනෙක් කියනකොට වෙබ්සයිට් එකක් ඕනේ කියලා. අපි ඒත් එක්ක කතා කරන්නේ ඔයාලට මොනවද මේක දාන්න ඕනේ? කොහොමද මේක පේන්න ඕනේ? මේකේ කලර්ස් මොනවද? මේකේ ඩිසයින් එක මොන වගේද? මේකේ පින්තූරයක් දානවද? මේකේ වගේ ප්‍රොඩක්ට්ස් දානවද? කොහොමද දාන්නේ? මෙතන ප්‍රොඩක්ට්ස් එක පේජයකට ප්‍රොඩක්ට් හතරක් වෙනවා. ඊළඟ එකේ ප්‍රොඩක්ට්ස් තුනක් වෙනවා. එහෙම මොන හරි අර ඒ වගේ විෂුවල් පැත්තේ කතා කරන දේවල් තමයි වෙබ් ඩිසයිනින් සයිඩ් එකට ඇඩ් වෙන්නේ. ඒතකොට ඒකට අවශ්‍ය කරන ස්ටෑන්ඩඩ්ස් ටිකක් තියෙනවා. Mainly HTML CSS language එකක් විතර ගත්ත JavaScript වල හෝ JavaScript framework එක. ඔන්න ඔය ටික තමයි වෙබ් ඩිසයිනර් කෙනෙකුට අදාළ ස්කෝප් එක. හරි. එතනින් එහාට ගිහිල්ලා මේකට අදාළ back end coding ඒ කියන්නේ scripting language PHP වගේ එකක් server side එකේ මොනවා හරි server side hosting ඊට පස්සේ cloud architect ඊට පස්සේ JavaScript වලින් front end එකකින් පොඩ්ඩක් එහාට ගිහලා දැන් Node.js වගේ ඒ වගේ අර React native වගේ ඒ වගේ අර ටිකක් complex දේවල් වලට යොමු වෙන එක. ගොඩක් මේකේ visual side එක අයින් වෙලා coding side එකට එනකොට තමයි web developer කියලා අපිට ඉරක් ගහලා වෙන් කරන්න බෑ. නමුත් අපි web developer කියලා පොදුවේ හඳුන්වන්න පුළුවන්. ඒතර ඔය දෙක ඔය දෙකට skills දෙකක් ඕනේ. සමහර අයට skills දෙකම තියෙනවා. සමහර අය designing පැත්තට හොඳයි. සමහර අය development පැත්තට හොඳයි. ඒ දෙන්න එකතු වුණොත් හොඳ team එකක් හැදෙයි. ඉතා කලාතුරකින් ඔය දෙකේම excel කරන අය ඉන්නවා. ඒතර ඒගොල්ලන්ට තනියෙන්ම කරගන්න යන්න පුළුවන්. එහෙම අයට අපි කියනවා අර සියලුම දේවල් කවර් කරගන්න පුළුවන් අයට full stack developer කියලා. ඊට පස්සේ මම මේ පාඨමාලාවට සම්බන්ධ ඔයගලන්ට කියන්නම්. ඉතින් දැන් තමයි කියන්න වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ eLearning.lk වෙබ් අඩවියට යන්න. එහෙම නැත්නම් මම ඔයගලන්ට දැන් WhatsApp group එකේ link එක මම හිතන්නේ group එකේ වැටලා තිබ්බා. එතකොට ඔයගලන්ට මේ eLearning.lk වෙබ් අඩවියට ගිහිල්ලා web designer කියන course එකට යන්න පුළුවන්. එතන ඔයගලන්ට මෙතන register හරි login හරි වෙන්න. ඊට පස්සේ ඔයගලන්ට course එක ගැන විස්තර තියෙනවා. එතන ඔක්කොම syllabus එක ඔක්කොම දාලා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් enroll වෙන්න එකට. එතකොට මේ තියෙන්නේ course එකේ price එක අපි 11 වෙනිදා වෙනකම් මේක 13500කට ඔෆර් කරනවා මාස 3 කෝස් එක. මොකද මේක ඉතාම පහසු මුදලකට අපි ලබා දෙන්නේ. මේ වගේ දැනුමක් ඩිප්ලෝමා පාඨමාලාවකවත් ලැබෙන්නේ නැහැ කියන එක අපි විශ්වාසයක් ඇතුව කියනවා. මොකද ඒවා එහෙම ලැබුණා නම් අපිට මේ පාඨමාලාව කරන්න අවස්ථාවක් තිබෙන්නේ නැහැ. නමුත් අපිට අදාළ කොස් තියෙනවා. ඒ කොස්ට් එක කවර් කරගන්න. ඒවත් ඔක්කොම බලලා තමයි මේ ඉතාම සාධාරණ මුදලකට මේ පාඨමාලාව මිල කරේ. සහතිකයක් ඔයගලන්ට ලැබෙනවා. නමුත් සහතිකයට වඩා මේකේ දෙන දැනුම මොන වගේ දැනුමක්ද ඔයගලන්ට ලැබෙන්නේ කියන එක ගැන ඔයගලන්ට පැහැදිලි භාවයක් ඇති දැන්. ඉතින් ඔයාලට ඔන්ලයින් පේමන්ට්ස් කරන්න පුළුවන් red card credit card ඊට පස්සේ විවිධ payments app හරහා අපේ payhiya දාලා තියෙනවා. ඉතින් payhiya වල තියෙන ඔක්කොම payment methods ඔයාලට available. ඊට අමතරව iPay වලින් ගෙවීමක් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට එහෙම මුකුත් බැර නම් bank deposit එකක් හරහා ගෙවීමක් කරන්න පුළුවන්. හැබැයි මම බලාපොරොත්තු වෙනවා මේ පාඨමාලාවට ගෙවීම් කරද්දී අන්තර්ජාලය හරහාම සිද්ධ වෙයි කියලා. මොකද ඔයගොල්ලෝ මේ ඉගෙන ගන්න web design නිසා. ඉතින් පුළුවන් තරම් මේ පැත්තෙන් එක බලන්න. එහෙම නැත්නම් අපේ WhatsApp group එක ඕනෑම වෙලාවක ඔයගලන්ට සහයෝගය ඉදිරිපත් වෙනවා. WhatsApp group එකේ ඔයගලන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. නැත්නම් ඔයාලට direct phone support ගන්න පුළුවන් 0756 700 අංකයට. ඉතින් මෙන්න මේක මතක තියාගන්න. 10% off තියෙනවා 11th October වෙනකම්. එහෙම නැත්නම් ඔයගලන්ට රුපියල් 15000කට එහෙම නැත්නම් මාසෙකට රුපියල් 5000 ගන්න තමයි. එතනින් එහාට ඔයගලන්ට මේ පාඨමාලාව ලැබෙන්නේ. ඒතර තියෙන හැම සෙන්සුරාදාකම උදෑසන 10 12 මාස 3ක් දක්වා අපි මේ පාඨමාලාව කන්ටිනියු කරනවා. ඉතින් ඇයි මේ කෝස් එක කියලා තෝරගත්තොත් ඉතින් මූලික වශයෙන් දැන් මම පැහැදිලි කරන්න ඕනේ නැහැ. දැන් ඔයාලට තේරෙලා තිබුණතර වෙනස්ද කියලා මේ කෝස් එක. නමුත් පොදුවේ කිව්වොත් මේක job oriented directly employable කට්ටිය තමයි හදන්නේ. අපේ ආයතන වල තියෙන අවශ්‍යතාවයත් මේ කෝස් එකකින් අපි සපුරා ගන්න උත්සාහ කරනවා. ඉතින් internships දෙක තුනක් විවෘත වෙයි ඔයගොල්ලන්ට. සර්ටිෆිකේෂන් එක ගත්තොත් ඔයගොල්ලන්ට
සර්ටිෆිකේෂන් එකක් හම්බ වෙනවා ඩිජිටල් ක්‍රෙඩෙන්ෂල් එකක් හම්බ වෙන්නේ ඩිජිටල් ක්‍රෙඩෙන්ෂල් එකක් කියලා කියන්නේ ඕනෑම ආයතනයකට ගිහිල්ලා ඔයගලන්ගේ CV එකත් එක්ක ඔයගලන්ට ලින්ක් එකක් එහෙම නැත්නම් QR කෝඩ් එකක් ඩිස්ප්ලේ කරන්න පුළුවන් ඒ කෝඩ් එකට ගියාම ඔයගලන්ගේ ඩිජිටල් වෙරිෆයිඩ් third party verified third party කියන්නේ අපි නෙමෙයි කියන්නේ ඔයගොල්ලෝ මේක හොඳට කරා කියලා අපි අපේ කෝස් එක පබ්ලිෂ් කරනවා අපි අපේ කෝස් එකට අදාළ credentials very කියන්නේ requirements ටික අපි පබ්ලිෂ් කරනවා badger.com කියලා වෙබ්සයිට් එක badger එකෙන් ගොඩක් වෙලාට University of Chicago ඊට පස්සේ University of Texas වගේ ආයතන පාවිච්චි කරන verification platform එක. ඔයගොල්ලෝ අහලා ඇති Credly කියලා එකක් සමහර වෙලට Credly කියන්නේ මේ වගේම එකක්. නමුත් Credly ගොඩක් වෙලාට Australian base අපි ගත්තේ මේ US base company එකක්. ඒතකොට ඒගොල්ලන්ගේ තමයි අපි host කරන්නේ ඔයගොල්ලන්ගේ result එක. ඒතකොට basically අපි මේ course එකට අදාළ criteria එක ඒ ඔක්කොම ටික දාලා ඔයගොල්ලන් course එකේ assignment එක pass වුණොත් ඔයගොල්ලන්ට digital credential එකක් issue වෙනවා. ඒතකොට ඒක නිකන් ලස්සන online badge එකක්. ඒකට click කරාම ඔයාගේ නම මේක ඔයා මේ ටික complete කරා කියලා ඔයාගේ අර සම්පූර්ණ track record එක ඒකේ වදිනවා. ඊට අමතරව ඔයාට ඔයාගේ employer ට පෙන්වන්න පුළුවන්. අපි මේ course එක ඔස්සේ හදන Stack Overflow profile එක, ඒ වගේම Git එකේ වගේ profile එක, ඒ ඔක්කොම ටික ඔයාගේ employer ට කියන්නේ interview board එකේදී පෙන්වන්න පුළුවන්. ඒක ලොකු plus points ඔයාට අදාළ career එක land කරන්න. හැබැයි මේක ලේසි නෑ. මේක ගන්න අපි නිකන් දෙන්නේ නැහැ මේ කෝස් එකට සහභාගීලා සල්ලි ගෙවුවා කියලා කොහොමවත් මේක ලැබෙන්නේ නැහැ. අපි අදාළ දෙන වැඩ ටික කරන්න ඕනේ. අපේ ජජ් බෝඩ් එකක් ඉන්නවා. ඒක හරියටම අර නිකන් පෙරහුරුවක් කියලා හිතන්නකෝ යුනිවර්සිටි එකේ වයිවා එකේ පෙරහුරුවක් කියලා හිතන්නකෝ. අපි එච්චරම වයිවා වගේ ෆෝමල් ලෙවල් එකකට යන්නේ නැහැ. නමුත් ඒ අදාළ අංග ටික තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ අසයින්මන්ට් එක සබ්මිට් කරාට පස්සේ ඒක බෝඩ් එකකින් රිවිව් වෙනවා. බෝඩ් එකකින් ඔයාලට කමෙන්ට්ස් දෙනවා. ඒ කමෙන්ට්ස් ඔයා හදලා පෙන්නුවොත් ඔයාට සර්ටිෆිකේෂන් එකට යන්න පුළුවන්. ඉතින් අර ටිකක් ප්‍රොෆෙෂනල් ලෙවල් එකට නෙක්ස්ට් ලෙවල් එකේ වැඩක් විදිහට තමයි මේක අපි ප්ලෑන් කරේ. ඉතින් මේක සර්ටිෆිකේට් කෝස් එකක් වුණත් මෙතනින් ඉස්සරහා මේක ඩිප්ලෝමා ලෙවල් එකටත් එහාට ගිය තැනකට ඔයගොල්ලන්ව අරන් යනවා.